සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම මගේ channel එකට. අද මම ගෙනල්ලා තියෙන්නේ ඊමණි සම්බන්ධ වීඩියෝ එකක්. මුලින්ම කියන්න ඕනේ මේ site එකේ වැඩ කරද්දී එකපාරට ලක්ෂ ගණන් අතර ගන්න බෑ. ටිකක් ඉවසීමෙන් වැඩ කරොත් කාලයක් යද්දී ඔයාලට හොඳ income එකක් හොයාගන්න පුළුවන් අනිවාර්යෙන්. මම අද ගෙනල්ලා තියෙන site එක start click කියන site එක. මේ site එකේ ලංකාවෙත් ගොඩක් දෙනෙක් වැඩ කරනවා. අපි එහෙනම් වීඩියෝ එකට යමු. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් තමයි ඕපන් වෙන්නේ. මෙතන තියෙනවා publisher and advertiser කියලා. publisher account එකක් තමයි අපි හදා ගන්න ඕනේ. publisher account එකක් හදාගත්තොත් තමයි අපිට සල්ලි හොයන්න පුළුවන් වෙන්නේ. අපි බලමු කොහොමද account එකක් හදාගෙන ඉස්සරහට වැඩ කරගෙන යන්නේ කියලා. මෙතන publish එක කියන තැන ක්ලික් කරලා ඊටට ගියාට පස්සේ තියෙනවා sign up කියලා ස්ටෙප් එකක්. sign up දෙන්න ඕනේ. sign up දුන්නාට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. මෙතන ඔයාගේ personal information තමයි දෙන්න ඕනේ. ඉතින් මෙතන දෙන්න තියෙනවා ඔයාගේ first name එක. first name එක දෙන්න ඔයාගේ. ඊට පස්සේ දෙන්න තියෙනවා ඔයාගේ last name එක. last name එකක් දෙන්න හරියට. ඊට පස්සේ තියෙනවා your date of birth කියලා. ඔයාගේ උපන් දිනය හරියට දෙන්න. ඊට පස්සේ යටින් තියෙනවා your home address කියලා. ඔයාගේ ගෙදර address එක හරියටම මෙතන දෙන්න. ඊට පස්සේ තියෙනවා your city කියලා. ඔයා ඉන්න නගරය අනිවාර්යෙන් මෙතන දාන්න. හරියටම මේ personal information ටික පුරවන්න ඕනේ. ඊට පස්සේ අහල් තියෙනවා where do you live කියලා. ඒක select වෙලා තියෙන ශ්‍රී ලංකාව කියලා. ඊට පස්සේ තියෙනවා zip postcode කියලා. ඔයා ඉන්න නගරය Google එකේ search කරන්න. ඔයාගේ නගරේ නම ගහලා zip code කියලා Google එකේ search කරන්න. එතකොට zip code එක එනවා. ඒක මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ තියෙනවා your phone number කියලා. phone number එක මෙතෙන්ට හරියට දෙන්න. යටටත් ඒ phone number එකම දෙන්න. ඊට පස්සේ තියෙනවා sign in information කියලා. එතන ඔයාගේ email address එක හරියටම දෙන්න. ඊට පස්සේ ඒ email address එක confirm කරන්න ඕනේ. ඒක ආයෙ හරියට දෙන්න. ඊට පස්සේ ඔයා දාන password එක දෙන්න strong password එක. ඒක confirm කරන්න ආයෙ password එක එතන දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන security ප්‍රශ්න වගේක් අහනවා. ඔයා මෙතන ප්‍රශ්නයක් choose කරගන්න ඕනේ. අපි හිතමු ඔයා ගන්නේ what is favorite color කියන ප්‍රශ්නේ ගත්ත කියමු. ඒ ප්‍රශ්නේ අරගෙන ඔයා ඒ ප්‍රශ්නේ select කරන්න ඕනේ. select කරාට පස්සේ මෙතන තියෙන answer එක දෙන්න. දැන් මගේ ආසම පාට කළු මම black කියලා දෙනවා. ඔයාලගේ ආසම පාට එහෙම දෙන්න. දුන්න පස්සේ ඔය ප්‍රශ්නේ වැදගත් වෙනවා. ඔයාගේ account වල security වලට. ඊට පස්සේ මෙතනින් අහනවා ඔයා කොහොමද මේ site එක ගැන දැනගත්තේ කියලා. ඔයා දැන් මගේ වීඩියෝ එක බලලා යන කෙනා ඔයාට දෙන්න පුළුවන් මෙතන something else දාන්න පුළුවන්. friend or family එක ඕන එකක් දාන්න පුළුවන්. ඔයාට කැමති එකක් දාන්න ඉතින්. ඔයාලට මෙතන කැමති එකක් දාන්න පුළුවන්. දාලා දෙන්න. ඊට පස්සේ තියෙනවා referral ID එක දෙන්න. මම description එකේ දාපු link එකෙන් ආවනම් මෙතන referral ID එක auto fill වෙලා තියෙන්නේ. එහෙම ආව නැත්නම් මේ වීඩියෝ එකේ display වෙන referral ID එක දෙන්න. ඊට පස්සේ referral ID එක දුන්නාට පස්සේ තියෙනවා enter the code below කියලා image verification එක. ඒ image එකේ තියෙන ඉලක්කම් ඒ අකුරු ටික සේරම හරියට capital ඒ විදිහට දෙන්න. ඊට පස්සේ I confirm කියලා tick එකක්. ඒ tick එක දාලා register කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ account එක create වෙනවා. මම දැන් ගිහින් පෙන්නන්න මගේ account එකට. මේ තියෙන මගේ account එක. මම දැන් account එක update කරගෙන තියෙන්නේ. gold member කෙනෙක් හැටියට. දැන් මෙතන ඔයා account එක create කරපු ගමන් එන්නේ add සමහරට 11යි. දැන් මට මෙතන 108ක් තියෙනවා. ඒ gold membership එකක් තියෙන නිසා add 11යි තියෙන්නේ. දවසට සමහරට ඔය add ගන්න වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒ add එක click කරන්න තමයි තියෙන්නේ. අර PPC add කියන තැනට ගිහිල්ලා ඊට කලින් ඔයා කරගන්න ඕනේ ඔයාගේ mobile verification එක. mobile verification කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාට එනවා first step එක email verification, second step එක mobile verification. ඔයාගේ email verification එක මෙතන click කරලා email එකට message එකක් එනවා. ඒකෙන් ඔයාගේ email එක verify කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ phone number එක දැම්මම පස්සේ phone number එකට code එකක් එනවා. ඒ code එක ගාලා ඔයාගේ phone number එකත් මෙතන verify කරගන්න. අනිවාර්යයෙන් මේ step දෙක කරගන්න. නැත්නම් ඔයාට ඔයා මුදල් ලිපේවට වැඩක් නැහැ. ඔයාගේ මුදල් අතර ගන්න බැරි වෙනවා මේ verification එක නැතුව. ඊට පස්සේ අපි payout වලට ගිහලා බලමු කොහොමද payout එකක් දාගන්නේ කියලා.
පේමන්ට් මෙතඩ් තියෙන මෙතනත් බිට්කොයින් තියෙනවා, PayPal තියෙනවා, බැංක් ට්‍රාන්ස්ෆර් තියෙනවා. ඒ ටික තමයි තියෙනවා. ඔයාගේ බැංක් එකට උනත් ගන්න පුළුවන්. බැංක් එකට ගන්න නම් මිනිමම් පේ අවුට් එක $50ක් වෙනකන් ඉන්න ඕනේ. $50 පිටනකන් ඉන්න ඕනේ. මගේ දැන් බැලන්ස් එක තියෙන්නේ $10යි 768යි. මෙතන ට්‍රාන්ස්ෆර් amount එක දාලා ඔයාගේ $50 පිරුණාට පස්සේ ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරනවා නම් අපි බලමු account එක හදාගන්න ඕන විදිය. මෙතන ඩෑෂ්බෝඩ් එකේ තියෙනවා account setting කියලා. අපි account setting වලට යමු. my setting වලට. ඊට පස්සේ මෙතන තියෙන bank account කියලා. මේ bank account කියන තැනට කියලා ඔයාගේ bank එකේ විස්තර දෙන්න ඕනේ. මුලින්ම bank name එක දෙන්න ඕනේ. ඊට පස්සේ country එක ශ්‍රී ලංකාව කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ city එක දෙන්න ඕනේ bank එක ඔයාගේ account එක තියෙන bank account එක තියෙන city එක. ඊට පස්සේ bank එකේ address එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ account name එක දෙන්න ඕනේ. ඊට පස්සේ තියෙන IBN කියලා එකක්. ඒක දාලා තියෙන වරන් නැත only if you have කියලා. ඒ කියන්නේ ඔයා ගාව තියෙනව නම් විතරක් ඒක දෙන්න. IBN කියන එක. ඒක නැත්තම් දෙන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ තියෙන account number එක. ඊට පස්සේ තියෙන branch code එක. ඔයාගේ branch code එක හොයාගන්න පුළුවන්. ඔයාගේ account එක තියෙන ඒ branch එකේ නම ගහලා branch code කියලා Google එකේ search කරාට පස්සේ නැත්තම් බැංකුවට call එකක් දීලා අහගන්න පුළුවන්. branch code එක මොකක්ද කියලා. ඊට පස්සේ එන zip code කියලා එක. ඒ කෝඩ් එකත් ඔයාලට හොයාගන්න පුළුවන් බැංකුවට කෝල් කරලා හරි Google එකේ සර්ච් කරලා හරි හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන save changes කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු auto payout එකක් දාගන්න කොහොමද කියලා. payout setting වලට මෙතන payout accounts කියන එකේ PayPal email එක ඉල්ලනවා. ඒ කියන්නේ ඔයා PayPal එකට නම් auto payout එක දාගන්න ඔයාලට PayPal එකේ email එක දෙන්න පුළුවන්. ඔයා Bitcoin wallet එකට නම් දාගන්න Bitcoin wallet address එක දෙන්න පුළුවන්. ඒක දීලි ඉවරලා මෙතන save changes කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ යටින් තියෙනවා auto payout කියලා. මෙතන යට තියෙනවා auto payout status කියලා. එතන enable දෙන්න ඕනේ අනිවාර්යෙන්. ඊට පස්සේ තියෙනවා auto payout method කියලා. ඔයා දැන් අතර දුන්නේ Bitcoin wallet address එක නම් එතන Bitcoin කියන එක දෙන්න ඕනේ. මම PayPal දීලා තියෙන නිසා තමයි මම මෙතන PayPal දීලා දෙන්නේ. ඒකත් save changes කරගන්න ඕනේ. එතකොට ඔයාගේ $10ක් කම්ප්ලීට් වුණ ගමන් auto payout එකක් ඔයාලට ගන්න පුළුවන් PayPal එකට හරි Bitcoin wallet එකට හරි. ඊට පස්සේ බලමු ads කොහමද තියෙන්නේ කියලා. මම අද දවසේ ad එක නම් ක්ලික් කරලා ඉවරයි. මෙතන වැටලා තියෙන well done කියලා. ඔයාලගේ මෙතන silver account එක කරලා පස්සේ 11ක් වගේ වෙන්නේ. ඔයාලා මේක අප්ඩේට් කරනවා නම් මම අප්ඩේට් කරන හැටි ඉස්සරහට වීඩියෝ එකක් තියෙනවා. අපි බලමු මේක top members ලා කවුද ඉන්නේ කියලා. මේකේ ශ්‍රී ලංකාවේ කට්ටියත් ගොඩක් ඉන්නවා. ඒක නිසා මේ සයිට් එකෙන් සල්ලි හොයන්න බෑ කියන්න බෑ. අනිවාර්යෙන් මේක withdrawal දෙනවා. මේ පේනවනේ $20ක් අරන් තියෙනවා ශ්‍රී ලංකාවේ කෙනෙක්. තව මෙතන ඉන්න $10ක් යට තියෙන $20ක් ගත්ත කෙනෙක්. මෙතන වෙන රටවල් කට්ටියන් $280 $148. ඒ කියන්නේ මේකෙන් ඒ වගේ ගණන් හොයන්න පුළුවන් කැපවීම තියෙනවා. ස්ටාර් ක්ලික් එකේ වැඩ කරන් යන්න ඕනේ. විද්‍රෝ එකක් ගන්න ඕන නම් අනිවාර්යයෙන් ඉවසීම තියෙන්න ඕනේ. ටික කාලයක් ඉන්න වෙනවා. ටික කාලයක් ඉඳලා මේකේ අද්දකින් අරගෙන රෙෆරල්ස් ලා හොයාගෙන එහෙම තමයි මේකේ සල්ලි හොයන්න ඕනේ. විද්‍රෝ එකක් ගන්න ඕනේ. ඉවසීම තියෙන කෙනෙක් අනිවාර්යයෙන් මේක කරන්න පුළුවන්. ලංකාවේ කට්ටියත් ගොඩක් අය ඉන්න පේ අවුට් ගන්න. ඉතින් මේ වගේ සයිට් එකක් කරන් ඉස්සරහටත්